මේක කරන්නම ඕනි must. මේක කිරීම වැදගත් should. අපි දන්නවා ඉංග්‍රීසි වාක්‍යවල must කියන වචනේ should කියන වචනේ යෙදලා තියෙන අවස්ථා තියෙනවා. මේ දෙකින්ම කියවෙන්නේ එකම තේරුමක්. එකම තේරුම තමයි කළ යුතුයි යන්න. හැබැයි must කියන එක පාවිච්චි කරන විදිහට නෙමෙයි අපි should කියන වචනය පාවිච්චි කරන්නේ. මේ පාඩම යටතේ අපි කතා කරමු මේ වචන දෙකේ තියෙන වෙනස්කම් මොනවද කියලා. ඒ කියන්නේ පාවිච්චි කිරීමේදී තියෙන වෙනස්කම් මොනවද කියලා. must කියන එක අපි පාවිච්චි කරන්නේ අනිවාර්යෙන් කළ යුතු දේවල් ගැන කතා කරන්න. සාමාන්‍ය ජීවිතයේදී සමහර දේවල් අපිට තියෙනවා. ඒ දේවල් අනිවාර්යෙන්ම කිසිදු විදියකින් මගහැරීමකින් තොරව අපි කරන්න ඕනේ. මෙන්න මේ වගේ දේවල් ගැන කතා කරන්න අපි must කියන එක පාවිච්චි කරනවා. should කියන එක අපි පාවිච්චි කරන්නේ කිරීම වැදගත් යයි සැලකෙන කාර්යයන් හෝ නිර්දේශයන් සඳහා. ඒ කියන්නේ සමහර කාර්යයන් අපේ ජීවිතේ තියෙනවා ඒවා කිරීම ඉතාමත් වැදගත්. හැබැයි ඕනෙම නම් ඒ දේ නොකර ඉන්නත් පුළුවන්. හැබැයි කිරීම වැදගත් සහ හොඳයි. ඒ වගේම සමහර පුද්ගලයන් විසින් අපිට නිර්දේශ කරනවා මේ විදිහට ඔයා කරන්න ඕනේ. මේ විදිහට කළොත් හොඳයි. ඔයා මේ විදිහට කළ යුතුයි කියලා. අන්න ඒ විදිහට අනිත් අය කරන නිර්දේශයන් ගැන කතා කරන්නත් අපි should කියන එක පාවිච්චි කරනවා. මේක අපි පොඩ්ඩක් වාක්‍ය වලින් පැහැදිලි කරගමු. අපි ඉස්සෙල්ලම must කියන එක ගැන කතා කරමු. People must obey the government rules. මිනිස්සු රජයේ නීතියට ගරු කළ යුතුයි. හැබැයි ගරු කළ යුතුයි නෙමෙයි ඒකේ අර්ථය තමයි ගරු කළ යුතුමයි. අපි රජයට වනත වෙලා රජය විසින් නිර්මාණය කරලා තියෙන නීතිවලට යටත් වෙලා තමයි කටයුතු කරන්න ඕනේ. මේක අනිවාර්යෙන් කළ යුතු කාර්යයක්. ඒක නිසා මම මෙතනදී must කියලා පාවිච්චි කරලා තියෙනවා. We must protect the environment. අපි පරිසරය සුරැකිය යුතුයි. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම පරිසරය සුරැකීම අපි සිදු කළ යුතුමයි. එහෙම නැත්නම් අපිට ජීවත් වීමේ හැකියාව නැති වෙලා යනවා. අනිවාර්ය ක්‍රියාවක් නිසා මම මෙතනදී must කියලා පාවිච්චි කරා. Children must respect their parents. ළමයි දෙමව්පියන්ට ගරු කළ යුතුයි. අපිට පොඩි කාලේ නම් කියලා දෙන දෙයක් නෙමේක. මේක අපි අනිවාර්යෙන් කළ යුතුම දෙයක් නිසා මම මෙතනදී must කියලා පාවිච්චි කරනවා. Parents must look after their children. දෙමව්පියන් ළමයින්ව රැක බලාගත යුතුමයි. ඒ කියන්නේ දෙමව්පියන් විසින් ළමයින්ව රැක බලා ගැනීම කිසිසේත්ම මගහැරිය හැකි ක්‍රියාවක් නෙමෙයි. ඒක අනිවාර්යයෙන්ම කළ යුතු ක්‍රියාවක්. ඒක හින්දා මම මෙතනදී පාවිච්චි කරලා තින්නේ must කියන වචනය. දැන් අපි පොඩ්ඩක් should කියන එක කතා කරලා බලමු. You should come to the school before 7:30 am. උදේ 7:00ට කලින් ඔයා ඉස්කෝලේට එන්න ඕනේ. දැන් මේක කිරීමට වැදගත් වෙච්ච කාර්යයක්. මේක අපිට කවුරු හරි විසින් නිර්දේශ කරලා තියෙන කාර්යයක්. හැබැයි 7:00 චුට්ටක් පහ වුණා කියලා ලොකු ප්‍රශ්නයක් එතන වෙන්නේ නැහැ. හැබැයි අනිවාර්යෙන් 7:30ට කලින් ඉස්කෝලේට එන්න ඕනේ කියලා නීතියක් තියෙනවා. ඒක හින්දා තමයි මම මෙතන should කියලා පාවිච්චි කරලා තියෙන්නේ. දැන් මෙතන මම must කියලා පාවිච්චි කරා නම් ඒ නීතිය කිසිසේත්ම කඩ කරන්න බෑ අපිට. මොන හේතුවක් නිසාවත් කඩ කරන්න බෑ. හැබැයි should කියලා පාවිච්චි කරලා තියෙන නිසා මෙතන පොඩි excuse එකක් තියෙනවා. අපිට චුට්ටක් පරක්කු වුණා කියලා ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි මේක නිවැරදිව අනිවාර්යෙන් කළ යුතු කාර්යයක්. We should respect for feelings of others. අපි අනිත් අයගේ හැඟීම් වලට ගරු කරන්න ඕනේ. හැබැයි සමහර අය මේක කරන්නේ නැහැ. සමහර අය කරනවා. හැබැයි ගරු කිරීම වැදගත් නේ අනිත් අයගේ feelings වලට. ඒක නිසා තමයි මම මෙතන should කියලා පාවිච්චි කරලා තියෙන්නේ. I should go to meet her. මම අයව මුණ ගැහෙන්න යන්න ඕනේ. මේකේ තේරුම ඔයාට ඕනේ නම් ඔයාට එයාව මුණ ගැහෙන්න නැතුව ඉන්නත් පුළුවන්. හැබැයි මුණ ගැහිම වැදගත්. මෙන්න මේ වැදගත් නිසා තමයි මම should කියලා පාවිච්චි කරලා තියෙන්නේ. She should find a job now. කවුරු හරි ගෑන් ළමයෙක් ඉගෙනගෙන ඉවරයි. එයා නිකන් ගෙදරට වෙලා ඉන්නවා නම් සමහර වෙලාවට අපි කියනවනේ එයා දැන් ජොබ් එකක් හොයාගන්න ඕනේ. එයා ජොබ් එකක් කළ යුතුයි දැන් කියලා. අන්න ඒ වගේ වෙලාවට she should find a job කියලා අපිට කියන්න පුළුවන්. මම මෙතනදී should කියලා පාවිච්චි කළේ ඒක වැදගත් කාර්යයක් නිසා. අන්තිම වාක්‍යය තමයි you should take this medicine after the meal. දැන් ડોක්ටර් කෙනෙක් අපිට නිර්දේශයක් කරනවා ඔයා මේ බෙහෙත් ගත යුත්තේ ආහාර වේලට පසුව කියලා. දැන්
මෙම දොස්තර යුතුයි කියලා තමයි මෙතනදී කියලා තියෙන්නේ. අපිට නිර්දේශ කරලා තියෙන්නේ ඔයා මේ විදිහට කළ යුතුයි කියලා. ඒක නිසා තමයි මෙතනදී should කියලා පාවිච්චි කරලා තියෙන්නේ. මේ වගේ අනිවාර්යයෙන්ම කළ යුතු දේවල් කිසිසේත්ම මග හැරීමට නොහැකි දේවල් ගැන කතා කරනවා නම් must කියන වචනේ පාවිච්චි කරන්න. එහෙම නැත්නම් වැදගත් කාර්යයන් කළ යුතුයි කියලා අපි හඟවන්න ඕනේ නම් එහෙම නැත්නම් වෙන කවුරු හරි නිර්දේශ කරනවා නම් අපිට මේ දේ ඔයා කළ යුතුයි කියලා ඒ වගේ අවස්ථාවල අපිට should කියලා පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට ඉංග්‍රීසි ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් පාඩම් තවත් ඔයාලා දැනගන්න කැමති නම් අපේ YouTube channel එක subscribe කරන්න. මේ විදිහට ඉංග්‍රීසි ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් පාඩම් තවත් ඔයාලා දැනගන්න කැමති නම් අපේ YouTube channel එක subscribe කරන්න. මේ විදිහට ඉංග්‍රීසි ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන්